දෙමාපියන්ට හිරිහැර කිරීම ඇතුළු කරන සියලුම පාප ක්‍රියාවන් සඳහා එළෙවදි සහ මෙළවදි ලැබෙන දඬුවම් වලින් කිහිපයක්. අපේ අම්මයි තාත්තයි අපි වෙනුවෙන් මොන තරම් කැපකිරීම් කරනවද? අපට උගන්වන්න, අපට කන්න අඳින්න දෙන්න, ඒ වගේම අපේ ලෙඩට දුකට බලන්න. ඒත් සමහර දරුවන් ඔවුන් හට බැන වදිනවා. සමහර දරුවන් ඔවුන් මහමගට ගිහින් දානවා. අනාථ මඩම් වලට ගිහින් දානවා. නොදැනුවත්කමට හෝ දැනුවත්කමට කරන පව් වැඩවලට මෙලොවදි පරිසම් දෙන විදිය. Can't do it. නොදැනුවත්කමට හෝ දැනුවත්කමට කරපු පව් වැඩවලට නිරේදි දඬුවම් ලැබෙන විදිය. Hung upside down, they are whipped and cut apart by Yaman's servants, punished without mercy. සියලු දෙනාම පාප ක්‍රියාවලින් මිදිලා පිනට දහමට සිත යොමු කරමින් දැහැමින් සැහැන් ජීවත් වීම. වීඩියෝ එක හොඳ නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. සියලුම දෙනාට දීර්ඝායුෂ ලැබේවා.